මෙතෝදිස්ත දෙව්මැදුර කන්ද උඩරට මෙතෝදිස්ත බැතිමතුන්ගේ නොමද වන්දනාමානයට පාත්‍රවන ඉපර නිසිද ස්ථානයක් ලෙස මෙම ශුද්ධ භූමිය හැඳින්විය හැකි. මහනුවර නගරයේ යටිනුවර වීදියේ පිහිට ඇති මෙම දේවස්ථානය සාම්ප්‍රදායික ගොතික් ගෘහ නිර්මාණ ශිල්පයට උරුමකම් කියන අතර එහි ඉදිරිපස ඇති මෙම අලංකාර මල්කම් වලින් කැටයම් කර ඇති යෝධ කුළුණු ගම්භීරත්වය තවත් වැඩි කරනවා. දෙව්මැදුරේ ඉහළ මොගපුව දෙස බැලූ විට එය දෙවස්ථානයේ පෞරාණික බව මනාව පිළිබිඹු කරන අතර මහනුවර යටිනුවර වීදිය ඇති උසම ගොඩනැගිල්ල වන්නේද මෙම දේව ගෘහයයි. දෙව්මැදුර ඇතුළත ඉතා අලංකාර වීදුරු ජනේල වලින් වර්ණවත් කර ඇති අතර අල්තාරය දැව වලින් නිර්මාණය කර තිබෙනවා. 1836 දී ප්‍රථම වරට සෙංකඩගල රාජධානියට පැමිණි බ්‍රිතාන්‍ය ජාතික ස්පෙන්සර් හාඩේ නම් වූ මෙතෝදිස්ත දේව ගැතිතුමා විසින් මෙම දේවස්ථානය ආරම්භ කිරීමට මුල් පියවර දමා ඇති අතර වර්ෂ 1870 දී එය දෙවියන් උදෙසා කැප කර තිබෙනවා. අදටත් සෑම ඉරු දිනකම මෙම දේවස්ථානයේ බැතිමතුන්ගෙන් පිරී යන අතර ඒ දේව ආදරය කියාපාන මෙරට ඇති තවත් ඉපර නිසිද්ධස්ථානයක්.